ආයිබෝවන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් හැමෝම. අද මම ඕගොල්ලන්ට අරන් ආවේ ඔයාලගේ පොඩ්ඩන්ටත් ඕගොල්ලන් හැමෝටමත් එක්ක ගැලපෙන අමතර වේලක්. ඉතින් අපිට මේක තේ වෙලාවට හදන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩන්ගේ අමතර වේලට වෙනස් විදිහට දෙයක් නිසා ඒගොල්ලොනුත් ගොඩක් කැමති වෙයි මේ විදිහට හැදුවොත්. ඉතින් ඕගොල්ලන්ට හරිම ලේසියෙන් හදන්න පුළුවන් ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් බලමු එහෙනම් මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මම මුලින්ම අරන් තියනවා පිටි මම අරගත්තේ රුලම් පිටි. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕනෙම පිටි වර්ගයක් ගන්න. ඊට පස්සේ පිටි ග්‍රෑම් 80ට සීනි ග්‍රෑම් 100ක් මම අරන් තියනවා. සීනිත් ඔයාලට අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ ගත්ත ප්‍රමාණය වලට බිත්තර එකක් මම අරගෙන තියනවා. ඊට පස්සේ ලුණු පිංචක් විතර එකතු කරන්න රස අනුව ඕගොල්ලන්ට අවශ්‍ය නම්. ඊට පස්සේ මම අරන් තියනවා ෆ්‍රෙෂ් මිල්ක් අරන් තියෙන්නේ මිලිලීටර් 600ක්. ඉතින් මේ ටික එකතු කරලා හොඳට කලවම් කරගන්න ඕනේ. මේ ඔක්කොම ටික හොඳට කලවම් වෙනකම්. ඉතින් මම මේ වගේ ලිපේ තියන්න පුළුවන් භාජනයක හදාගත්තේ. මේක ලිපේ තියලා හැඳි ගන්න ඕනේ. ඉතින් ලිපේ තියලා අඩු ගෙන්දරේ තියලා හැඳි ගන්නකොට විනාඩි 2-3ක් තියලා ටිකක් රත් වීගෙන එනකොට බටර් ග්‍රෑම් 50ක් එකතු කරා. ඊට පස්සේ මෙන්න මේ වගේ මිශ්‍රණය හැදෙන්න ඕනේ. අතට හොඳ තද ගතියට එනකම් ඔයාලා ලිපේ අඩු ගෙන්දරේ තියලා හැඳි ගන්න ඕනේ. ඊට පස්සේ ඒ මිශ්‍රණය අරගෙන මේ විදිහට තුනී කරගන්න පුළුවන් ලෑල්ලකට දාලා තුනී කරගන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මේක තුනී කරගන්නවා. ගොඩාක්ම තුනීවට නැතුව ටිකක් සාමාන්‍ය ප්‍රමාණයට මේ වගේ තුනී කරලා මේ විදිහට වහලා පැය භාගයක් විනාඩි 20ක් විතර තියෙන නිවෙනකම්. ඔයගලන්ට අවශ්‍ය නම් විනාඩි 10ක් විතර එළියෙන් තියලා නිවුනට පස්සේ ෆ්‍රිජ් එකේ යට කොටසෙන් තියලා තියන්න. එතකොට තවත් හොඳට හයි වෙලා මේ කැලි හිටිනවා. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට කැමති හැඩයකට කපා ගන්න තියෙන්නේ. මම කපා ගත්තේ කුඩා කොටු විදිහට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම කපා ගන්නෙ. ඊට පස්සේ මම මේ විදිහට කෑලි ටික අයින් කරලා ඉස්සලාම බිත්තරයක් අරගෙන බිත්තර එකේ දවටලා ඊට පස්සේ පාන් කුඩු වල දවටනවා මේ විදිහට. ඉතින් හරිම ලේසි හදන්න. ඒ වගේම හරිම රසයි මේක. තියාගන්නත් පුළුවන් ඕගොල්ලන්ට මේ විදිහට හදලා ප්‍රෙසර් එකේ තියන්න පුළුවන් සතියක් විතර. අවශ්‍ය වෙනකොට මේක අරගෙන ෆ්‍රිජ් එකෙන් අරගෙන බැදලා දෙන්න පුළුවන් බබාලට හරි ඕගොල්ලන්ට හරි කැමට ගන්න වෙලාවට. ඉතින් මේක බැදලා ඕගොල්ලන්ට පුළුවන් ෆ්‍රිජ් එකේ තියන්න ගොඩාක් රස්නේ නම් මොකද මම නම් ෆ්‍රිජ් එකේ මේ දවස්වල තියන්නේ ගොඩාක් රස්නේ නිසා බැදලත් ෆ්‍රිජ් එකේ තියන්න පුළුවන් දවස් 3-4. ඉතින් මේ විදිහට තෙල් ටිකක් ලිපෙන් තියලා තෙල් ටිකක් රත් වෙනකොට දාලා බැද ගන්න තියෙන. ඉතින් බැද ගන්න මේකේ ඇතුළ බැදෙන්න කියලා දෙයක් නැහැ. ඒ නිසා පොඩ්ඩක් රම්මන් පාට වෙනකම් බැදගත්තාම විනාඩි 3-4ක් ඇති. ඉතින් මේක වෙනස් රසක් නිසා වෙනස් දෙයක් නිසා පොඩ්ඩ ගොඩක් ආස වෙයි. මොකද ඒගොල්ලන්ට වෙනස් දේවල් වලට පොඩ්ඩ කොහොමත් වෙනස් දේවල් හොයනවානේ. ඉතින් ඒ නිසා පොඩ්ඩ ආස වෙයි. ඒ වගේම ඕගොල්ලන්ටත් හදන්න හරිම ලේසියෙන් හදන්න පුළුවන්. පිටි වර්ගත් ඔයාලට කැමති පිටි වර්ග එකතු කරගෙන හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි කිරි ඕගොල්ලන්ට ෆ්‍රෙෂ් මිල්ක් නැත්නම් පොල් කිරි එකතු කරලා හදා ගන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මම මේ බැදගත්ත ටික පිටි ග්‍රෑම් 80කින් මම මේ වගේ ප්‍රමාණයක් තමයි හදාගත්තේ. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් මේකේ මැද මේ තියෙන්නේ බැද්දට පස්සේ හරිම රසයි මේක. සීනි අඩුවෙන් උනත් ඕගොල්ලන්ට හදා ගන්න පුළුවන්. තියාගන්නත් පුළුවන් නිසා දවස් 2-3කට ඇති වෙන්න ඕගොල්ලන්ට හදා ගන්න පුළුවන්. එහෙනම් ආයෙමත් දවසක ඕගොල්ලන්ට තවත් වීඩියෝ එකක් අරගෙන එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම.